හොඳයි ඉතින් අදත් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්හොරර් YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට මේකෙන් කියන්න යන්නේ කොහොමද ඔයාලගේ ස්ක්‍රීන් එක ඕෆ් කරලා තියෙන වෙලාවට මම නැත්තම් ලොක් කරලා තියෙන වෙලාවට කොහොමද ක්ලොක් එක වැටෙන්න හදාගන්නේ කියලා. ඉතින් එහෙම නැත්නම් තව එකට always on clock කියලාත් කියනවා. ඉතින් මේක ඔයාලා දන්නවා ඇති S9 ඒ වගේම Note 8 වල වගේ ෆෝන් වල මේක ගොඩක් දකින්න තියෙනවා. ඉතින් මම හිතනවා මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් මොකද ඔයාලට පුළුවන් මේකේ කිසිම බටන් එකක් වුම නැතුව ෆෝන් එක හැම වෙලාවෙම ඔයාගේ වෙලාව ලේසියෙන්ම දැනගන්න. ඉතින් මේක බැටරි බහිනවද නැද්ද කියන එක ඔයාම තීරණය කරන්න ඕනේ. ඒක වගේ ෆෝන් එකේ බැටරි අනුව ඒක වෙන්න පුළුවන්. කොහොමද ඉතින් අපි බලමු කොහොමද මේක ඔයාගේ ෆෝන් එකටත් දාගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලා Google Play Store එකට යන්න. හොඳයි ඔයා සර්ච් කරන්න. always on emote කියලා. ඉතින් මම බලනවා ඊට පස්සේ app එකක් එනවා always on emote beta කියලා එක. මේක නම් තාම beta මට්ටමේ තමයි තියෙන්නේ. ඉතින් මේක ඔයාලා install කරගන්න. දැන් මේක MB 7ක් වගේ වෙනවා. ඉතින් app එක මේ විදිහට install වෙනවා. මම කියලා දෙන්නම් කොහොමද ඔයාලට මේක setup කරගන්නේ කියලා. ඉතින් අපි යමු app එකට. දැන් app එකට ගිහපුවම ඔයාලට එනවා මේ වගේ එකක්. ඉතින් මෙතනින් ඔයාලා මේ පල්ලෙහා තියෙන මේ බටන් එක ඔබන්න. එතකොට එනවා මේ allow now කියලා. ඒක දීපුවම ඔයාලට notification access ඉල්ලනවා. ඉතින් ඔයාලා මේ always on emote කියන එක දෙන්න. දීලා මේ okay කියන එක බලන්න. ඊට පස්සේ මේ back කියන එක ඔබලා මෙතනින් ආපහු මේ ඉස්සරහට යන බටන් එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් always on emote කියන එකක් දීලා මේක continue කරන්න. ඊට පස්සේ මෙන්න statistics කියලා මෙතනත් ඒකම කරන්න. ඊට crash reporting කියලා එතනත් ඒකම ඔයාලා කරන්න. ඊට පස්සේ අපේ app එක හැදිලා එනවා. හොඳයි ඊට පස්සේ ඔයාලා මේ විදිහට අපිට කියලා දෙනවා. ඉතින් මේ customize watch face එකෙන් පුළුවන් ඔයාලට ඔයාලගේ watch face එක ඔයාලා කැමති විදිහට customize කරගන්න. දැන් මෙතන ඔයාලා වෙනදී ගොඩක්ම තියෙන්නේ pro ඒ කියන්නේ සල්ලි දීලා ගන්න ඒවා. එකක් සාමාන්‍යයෙන් අපිට දැන් මම ගන්න බලන්න බෑ. ඉතින් ඔයාලා බලන්න මේකේ ෆ්‍රී තියෙන්නේ මේ unlock කියන එකයි digital කියන එකයි විතරයි. ඉතින් මම නම් මේ ගොඩක්ම කැමති digital කියන එක. ඉතින් මම ඒක දාගන්නවා. දැන් ඔයාලා ඊට පස්සේ back කරන්න. ඔයාලා පුළුවන් තව මේකේ ගොඩක් දේවල් හදන්න. font එක ඒ වගේම මේ වගේ ඒවා. ඉතින් ඔයාලා මේ වගේ ඒවා කරනවා නම් ඔයාලගේ battery life එක ගැන හිතන්න. ගොඩක්ම කළු පාට එක දැම්මොත් බැටරි ලයිෆ් එක ඉතුරු වෙයි. ඉතින් මම නම් ඒක කරන්න යන්නේ ඔයාලා කරලා බලන්න. හොඳයි ඊට පස්සේ මම මෙතනින් පෙන්නනවා අපි හදාගත්ත එක මෙතනින් බලන්න පුළුවන් කියලා. හොඳයි ඉතින් ඔයාලා දකින්න ඇති මේකේ play එක කොහොමද මේක තියෙන්නේ කියලා ෆෝන් එක ස්ක්‍රීන් ඔෆ් කරාම ඒක තව පුළුවන් මේකේ play එක කස්ටමයිස් කරලා හදාගන්න. ඉතින් ඔයාලා මේක කියලා බලන්න. ඉතින් වීඩියෝ හොඳ නම් ලයික් කරලා ෂෙයා කරන්න. යාළුවෝ වීඩියෝ